මම අද මේ පෙන්නන්නේ ඔයගලන්ට natural nail එකකට කොහොමද dipping එකක් කරන්න කියලා. අපි බලමු කොහොමද dipping එක කරන්න කියලා. මේ nails ගොඩක් short නේ. ඉතින් මම ඒක නිසා හිතුවා මේ විදිහට tips ටිකක් paste කරගන්න. ඉතින් මම ඇඟිලි වලට හරියන විදිහට ඇඟිලි 10ටම tips ටික තෝරගෙන අලව ගත්තා. ඊට පස්සේ මම මෙන්න මේ විදිහට මට ඕන length එක තියලා nails ටික short කරගත්තා. ගොඩක් ෂෝට් කරේ නෑ මට ඕන ලෙන්ත් එක තියලා මේ විදිහට කපා ගත්තා. ඒකට පස්සේ මම කරන්න යන්නේ මේකේ ෂේප් එක හදන එකයි. මේ පේනව නේද? මට ඕනේ ස්ට්‍රේට් ෂේප් එකක්. ඉතින් මම මේ ස්ට්‍රේට් ෂේප් එක හදා ගන්නවා මෙන්න මේ විදිහට නැචරල් නේල් එකත් එක්ක ටිප් එක බ්ලෙන්ඩ් කර කර ෂේප් එක හදා ගන්නවා. ඊට පස්සේ මම මේ මොකද්ද මේ කරන්නේ? මම මේ ඩිප් එකේ බේස් කෝට් එක ඇප්ලයි කරනවා. බේස් කෝට් එක ඇප්ලයි කරනවා හරිම හෙමිහිට කියුටිකල් ලයින් එකට වදින්න නැති වෙන්න බේස් කෝට් එක ඇප්ලයි කරලා හෙමිහිට පවුඩර් එකට ඩිප් කරගන්නවා. ඉතින් ඔය විදිහට ඇඟිලි 10ටම මම ෆස්ට් කෝට් එක ඩිප් කරගත්තට පස්සේ මම ඩිප් කරනවා සෙකන්ඩ් කෝට් එක. මම පෙන්නන්නම් කොහොමද සෙකන්ඩ් කෝට් එක ඩිප් කරාට පස්සේ ලුක් එක එන්නේ කියලා. දැන් මේකේ ලයිට් වලනේ පේන්නේ වයිට් එක. සෙකන්ඩ් කෝට් එකක් ඩිප් කරාට පස්සේ තමයි ලස්සනට පියෝ වයිට් ලුක් එකක් එන්නේ. මෙන්න මේ විදිහට තමයි 2 coats apply කරාට පස්සේ කලර් එක පේන්නේ. දැන් මම මේ apply කරන්නේ activator එක. මේ activator එක apply කරලා ඇඟිලි 10ටම activator එක apply කරාට පස්සේ මම ආයේ nails ටික file කරගන්න යනවා. ඉතින් gel color එක වගේ නම් නෙමෙයි dipping එක. හොඳට file කරන්න පුළුවන් දැම්මට පස්සේ. මේ බලන්නකෝ මම file කරන විදිය. පේනව නේද? මම powder 2 coats ගාලා ඉවර වුණාට පස්සේ මම මේ විදිහට ෆයිල් කරගන්නවා. මට ඕන shape එක හදාගන්න ඕන නිසා මේ extra තියෙන powder එක ඒ ටික ඔක්කොම මේ විදිහට ෆයිල් එකෙන් ෆයිල් කරලා ෆයිල් එකෙන් මම මේ ෆයිල් කරලා cuticle lines ඔක්කොම ඒ විදිහටයි මම prepare කරගන්නේ මගේ මේ white dip nails ටික. ඉතින් ඔයගොල්ලෝ හිතනවා ඇති නේද මේ dipping nails දාලා මේ වගේ white color එකක් දාලා කොහොමද maintain කරන්නේ කියලා. ඒක ගැන හිතන්නම දෙයක් නැහැ. dipping nails වල තියෙන විශේෂත්වය තමයි ඔයගලන්ට අතින් ඕන වැඩක් කරන්න පුළුවන්. discolor වෙන්නේ නැහැ මේ dip nails. ඔබට අතින් කන්නත් පුළුවන් ඕන එකක් කරන්න පුළුවන්. ඉතින් දැන් මේ මම කරන්නේ buff කරන එක. මම machine එකෙන් ඔක්කොම file කරලා ඉවරයි. මම buff කරගත්තා. දැන් මම මේ finishing coat එක තමයි apply කරන්නේ. මේක top coat එකක්. මේක මේ විදිහට apply කරාම මේ color එක seal වෙනවා. ඊට පස්සේ කිසිම ප්‍රශ්නයක් නැහැ. ඔයගලන්ට කන්න පුළුවන්. ඕන වැඩක් කරන්න පුළුවන්. චුට්ටක් මේක apply කරලා 2-3 seconds ඔයගොල්ලෝ පරිස්සමෙන් තියාගන්න ඕනේ මේ top coat එක glue එකක්. දැන් බලමු අපේ finishing එක. මෙන්න මේ විදිහටයි finishing එක ආවේ. තවත් වීඩියෝ එකකින් මම ඔයගලන්ව හම්බෙන්නම්. bye